ඒෂියන් ටෙක් YouTube channel සාදරයෙන් ආදරෙන් පිළිගන්නවා කියලා හැමෝම. ඉතින් අදත් වීඩියෝ එක කරලා දෙනවා ඔයා හාස් සිම් එකක් පාවිච්චි කරන කෙනෙක් නම් ඔයාගේ හාස් සිම් එකට ඕනෑම ජාලයක නොමිලේ කෝල් කරන්න පුළුවන් ඔප්ෂන් එකක් අරගෙන ඉඳලා තියෙනවා. මේ ඔප්ෂන් එක මොකද්ද? මේ ඔප්ෂන් එක කොහොමද අපි ඇක්ටිවේට් කරගන්නේ කියන එක ගැන. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරමු මේ කොහොමද කරන්නේ කියන එක ගැන. ඉතින් ඉස්සරහටත් මේ වීඩියෝ බලනවා නම් අපේ channel එක subscribe කරලා තියාගන්න විතරයි කියන්න තියෙන්නේ. හරි ඉතින් වැඩි කතා නොකර අපි යමු වීඩියෝ එකට. හරි ඉතින් ඔයා හච් ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න නැත්නම් දැන්ම ඩවුන්ලෝඩ් කරගන්න Play Store එකට ගිහලා හච් ඇප් කියලා සර්ච් කරගෙන ඔයා පළවෙනි වතාවට නම් හච් ඇප් එක ඩවුන්ලෝඩ් කරගත්තේ ඔයාගේ නම්බරේ දීලා මෙතන රෙජිස්ටර් වෙන්න. හරි ඉතින් ඔයා ඇප් එක ඩවුන්ලෝඩ් කරලා පස්සේ ඔයා ඇප් ඕපන් කරගන්න. ඊට පස්සේ නම්බරේ දීලා ඔයා ඔයගොල්ලෝ සයින් ඉන් වුණාට පස්සේ මේ වගේ ඉන්ටර්ෆේස් එක තමයි එන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන් තුන්වෙනියට තියෙනවා ලෝ LTE කියලා ඔප්ෂන් එක. ඔයගොල්ලෝ ඒකට යන්න ඕනේ. ඔයාලා ඉතින් මතක තියාගන්න ඕනේ ඉතින් ඇත්තටම ඔයගොල්ලෝ හච් සිම් එකෙන් ඩේටා ඔන් කරන්න තමයි ඇප් එක ඕපන් කරගන්න ඕනේ. හච් සිම් එකේ ඩේටා තියෙන්න ඕනේ නෑ. ඔයාලා ඊට පස්සේ ගන්න ඕනේ මෙතන දෙවෙනියට තියෙන my offer කියන එකට යන්න ඕනේ. බලන්න පුළුවන් ඔයාගේ සිම් එකට දැන් තියෙන ඔෆර් ටික මෙතනින් පෙන්නනවා. ඔයාලට මෙතන උඩින් බලා ගන්න පුළුවන් 1 hour unlimited call to network කියලා. ඔයගොල්ලෝ ඒක ටච් කරන්න ඕනේ. ඔයාලා මෙතන yes දෙන්න. ඔයාලා බලා ගන්න පුළුවන් අර ඔෆර් එක අපේ සිම් එකට ඇඩ් වුණා. එම ඔෆර් එක ඇක්ටිවේට් කරගත්ත වෙලාවේ ඉඳලා පැය පුරාට ඔයාගේ හච් සිම් එකකින් ඕනෑම ජාලයකට අන්ලිමිටඩ් කෝල් ගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ ඔයාලට වැදගත් වුණා නම් ඔයාගේ නඳුරන් යාළුවෙක් ඉන්නවා නම් ෂෙයා කරන්න. අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ අදහස් පහළින් කමෙන්ට් කරගෙන යන්න. ඉතින් ඉස්සරහටත් මේ වගේ ඔෆර් වීඩියෝ බලන්න ඕන නම් අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න කියලා කියනවා. හරි ඉතින් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.